ඒ විතරක් නෙමෙයි. මේ ෂයින් ඔන් නිවාස ව්‍යාපෘතිය තුළ විශාල ආයෝජන ප්‍රතිලාභ හිමි වෙනවා. ඒක පැහැදිලි කරොත් හරියට මෙන්න මේ වගේ. අපි උදාහරණයකට ගමු අවම මිල සහිත නිවසක්. ඒ නිවසේ මුළු වටිනාකම ලක්ෂ 250ක්. ඔබ මුලින් ගෙවන්න ඕනේ රුපියල් ලක්ෂ 75යි. ඉතිරිය 101 බැගින් මාස 24ක් ගෙවා අවසන් වෙනකොට ඔබ ගෙවලා තියෙන මුළු මුදල ලක්ෂ 155යි. අවසාන වාරිකයේ වශයෙන් ඔබට ගෙවන්න තියෙන්නේ රුපියල් ලක්ෂ 95ක් පමණයි. නමුත් ඒ වන විට ඔබ දන්නවද මේ නිවසේ වටිනාකම වසර දෙකක් තුළ රුපියල් ලක්ෂ 100කින් ඉහළ ගිහින්. ඒ කියන්නේ මේ රුපියල් ලක්ෂ 250ක් වටින නිවාසයේ වටිනාකම තව වසර දෙකකින් රුපියල් ලක්ෂ 350ක් බවට පත් වෙනවා. ඔබට ඕනේ නම් ඕනම වෙලාවක මේ නිවාසය විකුණලා අති විශාල ප්‍රතිලාභයක් අත්පත් කරගන්න පුළුවන්..